වගේම ආයිබෝන් කියලා පිළිගන්නවා ත්‍රිබෝ channel එකත් එක්ක එකතු වෙලා සියලු දෙනාටම හොඳයි යාළුවනේ මම අද ඔයාලට ගෙනල්ලා තියෙන unboxing review එකක්. ඉතින් අද මම unbox කරන්න ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ LED projector එක. ඉතින් මේ projector එකේ price එක ගැන කතා කරනවා මේ projector එක රුපියල් 7500ක් වගේ වෙන්නේ. ඉතින් යාළුවනේ මේ LED projector එක ගැන වැඩි විස්තර අපි වීඩියෝ එකට ගිහලා කතා කරමු. ඒ වගේම ඔයාලා තාමත් ත්‍රිබෝ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් like එකක් දාගෙන යන්න. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. හොඳයි යාළුවනේ අපි එහෙනම් වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ අපි එහෙනම් මේ LED projector එක unbox කරලා බලමු. ඔයාලට මෙන්න මේ විදිහේ box එක තමයි මෙන්න මේ LED projector එක හම්බෙන්නේ. ඉතින් මම මේ projector එක order කරේ නම් දරාස් එකකින් ඔයාලට දරාස් එකෙන් order කරනවා රුපියල් 7500ක් වගේ මුදලකට මෙන්න මේ જાතියේ projector එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට black and white color එකකින් වගේම ඒ වගේම yellow and white මේ જાතියේ color එකකිනුත් ඔයාලට මේ LED projector එක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි box එක වටේ ඔයාලට බලා ගන්න පුළුවන් එන්නේ. ඉතින් යාළුවනේ ඒ වගේම මේ LED projector එකට support කරන item ටික මේකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ support කරන file ටික. ඒතර audio file support කරන ඒ වගේම pictures, video, text මේ වගේ දේවල් support කරනවා. ඒ වගේම මේකේදී HD quality එකෙන් ඔයාලට මේකේ වීඩියෝ බලන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම විශේෂ මතක් කරන්න මේ LED projector එක සාමාන්‍යයෙන් budget range එකේ projector එකක් ඉඳලා ඔයාලට සාමාන්‍යයෙන් මේකේදී මොනවා හරි බලනවා නම් ඔයාලා සාමාන්‍යයෙන් මේ projector එක කළුවට තැනක තියලා සාමාන්‍යයෙන් බිත්තියකට වගේ මේ විදිහට plug වෙන්න බිත්තියකට වගේ focus කරලා තියලා තමයි ඔයාලට මේකේ නරඹන්න වෙන්නේ. ඒක නිසා ඔයාලා මේ projector එක use කරනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම කළුවර වෙලාවක පමණක් මේ projector එක use කරන්න. හොඳයි යාළුවනේ අපි එන මේ projector එක unbox කරලා බලමු. ඉතින් ඊටමත් ආරක්ෂාකාරී ලෙස පංච් කවර් එක මෙන්න මේ විදිහට ඔයාලට දැන් LED projector එක බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් යාළුවෝ ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේක user manual එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මේකේ විස්තර වගේක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේක සාමාන්‍යයෙන් plug කරන්නේ කොහොමද? මේකේ සාමාන්‍යයෙන් මේක on කරගන්නේ කොහොමද? ඒ වගේ දේවල්. ඒ වගේම remote එකේ මේ keys ගැන හැම මේකේ ඔයාලට සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම projector එකේ menu එක ගැනත් මේකේ ඔයාලා සඳහන් කරලා තියෙනවා. මම දැන් මේ projector එකේ user manual එක පැත්තකින් තියෙනවා. ඉතින් මම එහෙනම් ඊළඟට ඔයාලට remote එක අරන් පෙන්නන්නම්. ඔයාලට මේ remote එකේ මෙන්න මේ විදිහට තමයි keys ටික බලා ගන්න පුළුවන් ඉන්නේ. power on එක ඒ වගේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. මම remote එකක් දැන් පැත්තකින් තියන්නම්. දැන් මේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මේ LED projector එකට එන charger එක. ඉතින් මෙන්න මේ විදිහට charger එකක් තමයි ඔයාලට LED projector එකට හම්බෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේ projector එකේ output එක එහෙම නැත්නම් audio output එක ගන්න පුළුවන්. ඒ කියන්නේ sub එක වගේ connect කරන්න පුළුවන් මෙන්න જાතියේ wire එකක්. ඉතින් ඔයාලා කැමති නම් මේක sub එකකට එහෙම නැත්නම් ඔයාලට player එකකටත් මේක connect කරලා මේකේ output එක ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ LED projector එක බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඉස්සල්ලාම මේක ඔයාලට මේකේ කාච් එක කියන්නේ එහෙම නැත්නම් lens එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් මෙන්න මේ විදිහට තමයි projector එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේක USB cable එකක් බලා ගන්න පුළුවන්. ඒතකොට HDMI එකකින් ඔයාලට මේක input එක දෙනවා නම් මෙතන මේ HDMI cable එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් එහා පැත්තෙන් on off switch එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට අමතරව ඔයාලා SD card එකක් භාවිතා කරනවා මේ SD card එක දාන්න port එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට hand free එකක් හෝ එහෙම නැත්නම් ඔයාලට setup එකකට output එකක් ගන්න ඕන නම් මේකෙදි audio output එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනින් AB port එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකෙදි DC in එකත් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මෙතන පෙන්වනවා ඇති DC 5V කියලා port එකක් තියෙනවා. ඔයාලට ඒ port එකෙන් කැමති නම් ඔයාලට power bank එකෙන් මේකට power එක ලබා දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට සාමාන්‍යයෙන් කොහේ හරි යනවා නම් ඔයාලට කොහේ හරි ගිහිල්ලා වුණත් මේකේ ඕනිම දෙයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ power bank එක use කරගෙන මේක projector එක on කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ එතනින් බලා ගන්න පුළුවන් පොඩි lever එකක් වගේ එකක් තියෙනවා. ඔයාලට මේකෙන් ඔයාලට සාමාන්‍යයෙන් තිරය focus කරන්න ඒ වගේ දේවල් මේකේ කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් blur වෙලා තියෙනවා නම් ඒක focus කරලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට switch එක on කරාට පස්සේ ඉතින් ඔයාලට මෙතනින් power button එක බලා ගන්න පුළුවන්. එතකොට arrows key දෙකක්, එතකොට okay key එක, එතකොට menu key එක. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට keys ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කැමති නම් ඔයාලට remote එකනොත් මේකේ හැමදේම control කරන්න හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් යාළුවනේ මම දැන් මගේ ලැප් එකට මම LED projector එක දැන් connect කරලා තියෙන්නේ. මම මේක connect කරන්න නම් මම HDMI cable එකක් මම use කරලා තියෙන්නේ. ඔයාලට කැමති නම් HDMI cable එකක් අරගෙන මේකට plug කරලා වුණත් ඔයාලගේ ලැප් එක උනත් මේකට connect කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ඔයාලට මේ බලා ගන්න පුළුවන් ඉන්නේ මම මේ LED projector එක connect කරලා ගත්ත වීඩියෝ කිහිපයක්. projector එක ගැන යම්කිසි idea එකක් එන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා පහළ comment section එකේ දාන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්න. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. හොඳයි යාළුවනේ අපි මම තවත් මේ වගේ වීඩියෝ එකදී හමු වෙමු. Thank you all of you.